අයිබෝන් හැමෝටම අදත් අපේ රස YouTube චැනල් එකත් එක් එකතු වෙලා ඉන්න අපේ යාලු ඔක්කොම ඉතාම ආදරෙන් පිළිගන්නවා. මුලින්ම කියන්න කැමති ආලා අපේ රස YouTube චැනල් එකට සබස්ක්‍රයිබ් කරලා නැත්තම් සබස්ක්‍රයිබ් කරන්න. ඒ වගේ මේ අසලින් තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට ඔයාලට පුළුවන් අපි දාන මේ වගේ රසවත් ගුණවත් ආහාර වට්ටෝරු අපි අප්ලෝඩ් කරපු ගවම්ම ඔයාලට ඒක නෝටිෆිකේෂන් එක ගෙන්න්න ගන්න පුළුවන්. රයිට් එහෙමනම් අද අපි බලමු මොකක්ද අපි අද හදන්න යන්න කියලා. ඔකට පේනවා වගේ පසුබිමින් අපි අද පොකලට පෙන්න්න යන්නේ රස වගේම ඉතාම ඖෂධිය ගුණයෙන් යුක්ත කැකිරි ව්‍යංජනයක් හදන ආකාරය තමයි ඔන්න අද අපේ රස YouTube චැනලෙන් අපි පෙන්න්න යන්නේ. විශේෂ මේක අපි හදන්න හිතුවේ මේක තියෙන ඖෂධීය ගුණය නැති නොවෙන ආකාරයට අපි මේකදී තෙම්පරාදු මොකුත් පාවිච්චි කරන්නේ නෑ. ඒ වගේම මිරිස් වැඩිය පාවිච්චි කරන්නෙත් නැතිව නමුත් ඉතාම රසය ගුණය රැඳිල තියෙන විදිහට තමයි ඔන්න අපි අද මේක හදන්න හැටි වාලට කියන්න යන්නේ. එහෙමනම් බලමු අපි අද කොහොමද මේ කැකිරි මාළුව හදන්නේ කියලා. මුලින්ම බලමු අපිට අවශ්‍ය දේවල් මොනවද කියලා. පාලට දැන් පසුබිමෙන් පේනවාගේ අවශ්‍ය දෙවල් යොදාගෙන එහමන අපි කැකිරි මාළුව හදන හැටි බලම මුලින්ම අපි කරන්නට ඕනෑ මේ වගේ කැකිරි ගෙඩියේ නැට්ට පැත්තෙන් පුඩි කොටසක් කපලිවත් කරලා මේ වගේ පිරිමැද පහම අපිට පුළුවන් ඒක තියෙන වැඩිපුර කිරි ඉවත් කරගන්න. ඊට පස්සේ අපි මේ ආකාරයෙන් කැකිරි ගෙඩිය කුඩා තීරු සාමාන්‍ය අඟලක් පමණ තීරුවලට කපාගෙන අපිට පුළුවන් ඊට පස්සේ තියෙන මදය අයින් කරගෙන අපිට පුළුවන් හැබැයි මේ මදේ අපිට පාවිච්චි කරන්නට පුළුවන් ඒ මදේ තියෙන යුෂයක් අපිට පාවිච්චි කරන්න පුළුවන් ඒක නිකම්ම අයින් කරලා දාන්න නැතිව මොකද ඒකෙත් ගොඩක් ඖෂධීය ගුණයෙන් යුක්ත කැකිරි යුෂය අඩංගු වෙනවා. ඒක නිසා අපි ඒකත් පාවිච්චි කරන ආකාරය අපි ඔයාලට පෙන්වන්න. මුලින්ම මෙන්න මේ විදිහට අපි තීරුවලට කපාගත් කැකිරි ගෙඩිය මේ විදිහට අපි සුද්ධ කරගන්නවා. සුද්ධ කරගෙන මේක පොඩි ගල් බාගි පමණ කෑලිවලට මේ විදිහට කපලා ලුණු දාගත්ත වතුර එක්කට දාලා අපි මේක හොඳට හෝද ගන්නවා. මේ විදිහට අපිට පුළුවන් මේක හොඳට හෝද ගන්න අර එක කහට ගතිය ටිකක් අඩු කරගන්න. ඊට පස්සේ මේ ආකාරයෙන් අපිට පුළුවන් අපේ අර කැකිරි ගෙඩිය මදයත් මැදේ තියෙන අඩංගු වෙලා තියෙන යුෂ ටිකත් අපිට මෙන්න මේ විදිහට පොඩි කරලා මේක පොඩි පෙරණයක් ආධාරයෙන් පෙරාගෙන ඒක යුෂයත් අපිට පුළුවන් අපේ කැකිරි ව්‍යංජනයට එකතු කරගන්න. එතකොට අපි කැකිරි ගෙඩිය තිබ්බ කිසිම දෙයක් අපතේ යවල නැහැ. සමහරවට අපි දැකල් තියෙනවා අපිට පුළුවන් තවත් මේක ඔන්නම් මේ පොත්ත සමග පිස ගන්නත් පුළුවන්. අද අපි ගොඩක් මේක මේ ඉතාම හයිය නැතිවේ නොයාගන්න යන නිසා තම අද අපි පොත්ත ඉවත් කරලා මේ කුයා ගන්න හැබයි පොත්තත් එක් කනවනම් තවත් මේක අවෂධිය ගුණේ වැඩි වෙනවා. පස්සේ අපි මේකට අවශ්‍ය දේවල් කපාගත්ත යාල දැක්ක වගේ ලූුණු මිරිස් ඒවගේම සුදුලූුණු දැන් අපි මේවා මේ විදිහට අපි හැලියට එකතු කරගම්. මුලින්ම කපාගත් කැකිරි ඒවගේම අපි කපාගත් ලූුණු අපි එකතු කරගත්ත ඒවගේම මිරිස් කරලක් පමණ මෙතන දවාලට පුළුවන් වාලගේ සැර අනුව ඔකට කොච්චර සැරට ඕනද යනුව මිරිස් වැඩි කරගන්න අඩු කරගන්න. වගේම අපි කපාගත් සුදුලුණු මේකට දැන් එකතු කරගන්න. ඒවගේම මිරිස් කුඩු ස්වල්පයක් ගම් මිරිස් කුඩු ස්වල්පයක් අප එක්ත කරගන්න. ඒවගේ මුළුහල් හැන්දක් පමණ අපි මේකට එකතු කරගන්න තුන පහකුඩු හැඳි දෙකක් පමණ ඒවගේම කහක්කුඩු හැන්ද කුන්දු පොතු ස්වල්පයක් අපි මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ තව අපි මේකට එකතු කරගන්නවා ගොරකනමේ මේ සිය බලා ඇට දෙකක පමණ ප්‍රමාණයක්. ඒ වගේම අපි මේකට අර අපි මදෙන් එකතු කරගත්ත යුෂය එකතු කරගන්නවා. එකතු කරගෙන අපි ලුණුකුඩු ස්වල්පයකුත් මේකට එකතු කරලා හොඳට මේක මික්ස් කරගන්නවා. මේ විදිහට හොඳට අපි මේක කලවම් කරලා
අපි මේකට වතුර ස්වල්පයකුත් එකතු කරලා හොඳට අපි මේක තැම්බෙන්න තියෙනවා විනාඩි 10ක් පමණ සාමාන්‍ය උෂ්ණත්වය යටතේ විනාඩි 10ක් විතරක් මේක තැම්බෙන්න තියෙනවා. හොඳ මේ තියෙන අපි හදාගත්ත කිරි අපිට මේක පොල් ගෙඩි භාගයකින් විතර හදාගත්තාම ඇති. ඊට පස්සේ දැන් අපි විනාඩි 10කට විතර පස්සේ අපිට පුළුවන් මේකට එකතු කරන්න අපි අර හදාගෙන තියෙන පොල් ගෙඩි භාගයක පමණ පොල් කිරි. දැන් අපි මේක තාම තැම්බෙන්න තියෙනවා. තව විනාඩි 10 ඉවර නැහැ. ඒ අතර මම කියන්න කැමති තවත් විශේෂ දෙයක් තවත් මේක රස කරගන්න අපිට පුළුවන් අබ හැන්දක් පමණ අරන් අබ මේස හැන්දක් පමණ අරන් ඒකට විනාඩි ස්වල්පයක් එකතු කරලා ඔයාලට පුළුවන් මේ වගේ ගල්වන් ගෙඩියක හරි තව මොන හරි භාජනයකට දාලා මේ ඇට ටික පොඩ්ඩක් පොඩි කරගෙන පෙගෙන්න තියලා පොඩ්ඩක් පොඩි කරගෙන ඒකත් පුළුවන් අරක ඉදෙන ගමන් විනාඩි 5-6කට පස්සේ ඔයාලගේ කැකිරි මාළුවට එකතු කරන්න. ඊට පස්සේ තව පොඩ්ඩක් අපි මේක තැම්බෙන්න තියමු. හරි දැන් පුළුවන් අපිට විනාඩි 10කට විතර පස්සේ මේකට අපි එකතු කරනවා අපි හදාගත්ත මිටි කිරි. ඊට පස්සේ අපි මේක හොඳට කලවම් කරලා තව ටිකක් තැම්බෙන්න තියමු. ඒ වගේම ඔයාලට පුළුවන් තවත් රස වැඩි කරගන්න මේකට කරපිංචා රම්පේ කොළ ස්වල්පයක් එකතු කරන්න. මම නම් මේකට එකතු කරුවේ මේ වියලි කරපිංචා කොළ. ඒක නිසා ඒක අර දුඹුරු පැහැයෙන් පේන්නේ. ඔයාලට පුළුවන් ඔයාලට තියෙනවා නම් ෆ්‍රෙෂ් කරපිංචා රම්පේ මේකට එකතු කරලා තවත් රසය වැඩි කරගන්න. දැන් තවත් විනාඩි 5කට විතර පස්සේ අපි ඔයාලට පුළුවන් මේකේ ලුණු රස කොහොමද කියලා බලන්න. දැන් හොඳ සුවඳකුත් එනවා. ඒ වගේම හොඳ රසයකුත් තියෙනවා. අපිට ලුණු අඩු වැඩි අනුව ඔයාලට මේකට ලුණු එකතු කරගෙන තව පොඩ්ඩක් අපි මේක තැම්බෙන්න තියෙනවා. හොඳ දැන් ඔයාලට පේනවා ඇති ඒකේ අර වතුර ගතිය ගොඩක් අඩු වෙලා හොඳ මිටි කිරට ඒ වගේම වැඩි හොදි වැඩිත් නැතුව අඩුත් නැතුව ගාන්ට දැන් තැම්බීගෙන එනවා. මෙන්න මේ වෙලාව ඔයාලට හොදි ප්‍රමාණය අනුව ඒක මේ වගේ වෙනත් භාජනයකට දාගෙන ඔයාලට ඔයාලගේ ආහාර මේසයට යවන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ඉතාම ලස්සට ගුණට අපි හදාගත්ත කරි එක. එහෙමනම් යාළුවනේ ඔයාලත් ගෙදරදී මේ වගේ රසට කැකිරි මාළුවක් හදලා කාලා රස බලලා අපිට කමෙන්ට් කරන්න කොහොමද කියලා. එහෙමනම් අදත් අපි ඔයාලගේ නිවසෙන් සමුගට යනවා. නැවතත් මේ වගේ රසවත් ගුණවත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙන ඔයාලට සුබ දවසක්.